ජූලි 5 වෙනිදා ලෝක පරිසර දිනය යෙදී තිබෙනවා. ඉතින් සීරෝ ප්ලාස්ටික් ජාතික සංවිධානය විදිහට අපි සූදානමින් ඉන්නවා ඒ වෙනුවෙන් නව ව්‍යාපෘතියක් ශ්‍රී ලංකාවට හඳුන්වා දෙන්න. ඒ තමයි පෙන් බින් ලව් ව්‍යාපෘතිය. මේ ව්‍යාපෘතියේදී සිද්ධ වෙන්නේ අපි වසරකට පෑන් මිලියන 100ක් පරිසරයට මුදා හරිනවා. මේ මුදා හරින පෑන් 100න් අපි උත්සාහ කරනවා අවම තරමින් පෑන් මිලියනයක් නැවත භාවිතයට ගත හැකි ආකාරයෙන් පුරවන්න. ඉතින් ඒ වෙනුවෙන් අපි සීරෝ ප්ලාස්ටික් සංවිධානය විදිහට සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. ඔහු සූදානමින් ඉන්නවා අපි මේ එකතු කරන පෑන් නැවත පුරවා නිෂ්පාදිත වියදමින් අඩක මුදලකට නැවත ඔබට ලබා දෙන්න. ඉතින් ඒ වෙනුවෙන් අපි ව්‍යාපාරික ක්ෂේත්‍රයත් එක්ක එකතු වෙලා සූදානමින් ඉන්නවා දිවයින පුරා පාසල් විශ්වවිද්‍යාල 100ක මේ පෑන් බඳුන් මේ පෙන් බින් ස්ථාපනය කරලා ඒවාගෙන් එකතු වෙන පෑන් අපි අවසානයේ එකතු කරලා මේ සුළු හා මධ්‍ය පරිමාණික ව්‍යාපාරිකයන් හරහා නැවත පුරවා ඔබට ලබා දෙන්නට වැඩ පිළිවෙලක් සකස් කරමින් තිබෙනවා. ඉතින් අපි ආරාධනා කරනවා සීරෝ ප්ලාස්ටික් ජාතික සංවිධානය විදිහට ඔබේ ව්‍යාපාරයට, ඔබේ පාසලට, ඔබේ විශ්වවිද්‍යාලයට හැකියාව තිබෙනවා අපිත් එක්ක එකතු වෙන්න. ඔබට කරන්න තිබෙන්නේ මේ පෑන් බඳුනක් සකස් කරලා එයින් එකතු වෙන පෑන් අපි හඳුන්වා දෙන සුළු හා මධ්‍ය පරිමාණික ව්‍යාපාරිකයාට යොමු කරන එක පමණයි. ඉතින් ඔහු සූදානමින් ඉන්නවා මේ පෑන නැවත පුරවලා මේක මේ මැරුණු පෑනට නව පණක් දෙන්න සූදානමින් ඉන්නවා. මේ පෑන පරිසරයට යන එක නවත්තන්නට අපි අත්වැල් බැඳගනිමු මේ ප්ලාස්ටික් උවදුරින් මේ ශ්‍රී ලංකාව මුදවා ගන්නට.